බිත්තර කන්නේ නෑ, බිත්තර රෝල්. එපා නේ. මං කාර් එකට ගිහින් වතුර බෝතලේ අරන් එන්න. මේ මොකද්ද මේ සද්දේ ආවේ? ඔයාගේ මීයගෙන් නේද? ඔව් ඔව් මේ අන්න බලන්න. හැම වෙලේම ඔහොම වෙනවද? ඔව්. ඉතින් ඔයත් වයසට වැඩිය වයසට ගිහිල්ලා අප්පා මහා ලෙඩ ගොඩක්. එහෙම කියන්න එපානේ. ඔය නී ක්‍රැකින් එකට කියන්නේ ක්‍රෙපිටස් කියලා. ඈ? රිදෙන්නේ නැති වුණාට සමහර වෙලාවට ඕක වෙන්න පුළුවන් අන්ඩර්ලයින් ඉෂුව එකක් හින්දා. ගොඩක් ඈ? වෙලාවට හැබැයි නෝමල්. මැරෙන්න දන්නේ නෑනේ. ආපහු ආවේ. මොකද්ද ඒක වෙන්නේ? ඒකේ වෙන්නේ අපේ ජොයින්ට් වල තියෙනවනේ පොඩි ගෑස් බබල්ස් වගේ. ආ. ඒවා පොප් අවුට් වෙනවා අපි සඩන් මූව්මන්ට් එකක් කරද්දි. ඒවා බර්ස්ට් වෙන සද්දේ තමයි අපිට ක්‍රෙපිටස් එක විදියට එළියට ඇහෙන්නේ. ඇතුළ පුපුරනවා. පුපුරනව නෙවෙයි මෝඩයෝ. ඈ? පොඩි පොප් අවුට් එකක් වෙන්නේ. ගොඩක් වෙලාවට ඕක නෝමල්. හැබැයි ඒකත් එක්ක පේන්, ස්වෙලින් තියෙනවා නම් නී එකේ දැන් අපිට බලන්න වෙනවා මොකක් හරි වෙන ඉෂුස් තියෙනවද කියලා. ගොඩක් වෙලාවට ටෙන්ඩන් ඉෂුස්, එතකොට කාටිලේජ් වෙයා, ජොයින්ට් මිස්ඇලයින්මන්ට්ස් වෙන්නත් පුළුවන්. ඒ හින්දා චෙක් කරලා බලන එක කෝකටත් හොඳයි. ඔයා කිව්වා නේ ෆිසියෝതെරපිස්ට් කෙනෙක් කියලා. ඉතින් මේක බලන්නකෝ. ඔයා මෙතන බලන්න බෑ. ඕකට ප්‍රොපර් ඇසෙස්මන්ට් එකක් කරන්න ඕන. ඔයා එන්නකෝ ද ඔෆිස් එකට, you will feel the difference. මෙයා අර කිව්වා ලයින් ඩවුන් එක මෙතන කරන්න බැරිද දන්නේ නෑ එක්සර්සයිස්..